මෙවිට සිදු වෙමින් පවතින දේ අපි බලන්නට යමු. තරංගිකාසීවාසී දිනාග ශ්‍රී ලංකා නායක ලසිත් මාලිංග පළමු පන්දුවට පහර දීමට දකුණු අප්‍රිකා කණ්ඩායමට ආරාධනා කළා. අද තරඟයට ශ්‍රී ලංකා කණ්ඩායම වෙනස්කම් දෙකක් සිදු කරමින් අවිෂ්ක ප්‍රනාන්දු සහ කසුන් රාජිත කැඳවා තිබුණා. ඒ උපුල් තරංග සහ ලක්ෂාන් සඳ කැන්වෙනුවටයි. දකුණු අප්‍රිකා ඉනිම ආරම්භකලේ ක්වින්ටන් ඩී කොක් සමගින් රිසා හෙන්රික්ස්. ඔවුන් දෙදෙනා පළමු කඩුලට ලකුණු 91ක සාර්ථක සමතාවක් ගොඩනැගුවා. ඒ අතරතුර ක්වින්ටන් ඩී කොක් 20 වෙනි එක්දින අර්ධ ශතකයේ වාර්තා කළා. එම සමතාවට තිත තබන්නට ලසිත් මාලිංග සමත් වුණේ හෙන්රික්ස් ලකුණු 29කට දවා ගනිමින්, ක්වින්ටන් ඩී කොක් ලකුණු 94යි. පළමු උපන්දුවට පහර දෙන දකුණු අප්‍රිකා කණ්ඩායම මීට ටික වේලාවකට පෙර කඩුලු 4ක් දැවී ලකුණු 207ක් ලබා සිටියා. අපි දැන් ඔබට කියන්නට සූදානම් වන්නේ කඩුගන්නාව ප්‍රදේශයේ සහ මොරගොඩ ප්‍රදේශයේ සිදුවුණු රිය අනතුරු දෙකක් පිළිබඳව. මේ අනතුරු දෙකම සිදුව තිබුණේ අධික වේගයෙන් ගමන් කළ බස් රථ දෙකක් නිසායි. කොළඹ නුවර ප්‍රධාන මාර්ගයේ පහළ කඩුගන්නාව 97 වෙනි කිලෝමීටර කණුව ආසන්නයේදී මේ අනතුර සිදුව තිබුණේ ඊයේ රාත්‍රී 9:15ට පමණ. ඒ අධික වේගයෙන් ධාවනය කෙරුණු බස් රථය වංගු සහිත මෙසානයේදී වේගය පාලනය කරගත නොහැකිව මාර්ගයෙන් ඉවතට පැන විදුලි කණුවක් ගැටී පාර හරහා පෙරළී යාමෙන් මඩකලපුව අඩ්ඩාලචේන ප්‍රදේශයේ ගුරු විද්‍යාලයක සිසුන් සහ ගුරුවරුන් පිරිසක් තෙදින අධ්‍යාපන චාරිකාවක් සඳහා කොළඹ බලා යමින් සිටි බස් රථ 4කින් එකක් මෙලෙස අනතුරට ලක් වුණා. එහි සිටි 54 දිනාගෙන් 39 දෙනෙකු අනතුරින් තුවාල ලබා මාවනැල්ල හා මහනුවර රෝහල් වෙත රැගෙන ගියා. මහනුවර රෝහල් රැගෙන යමින් සිටියේදී එක් අයෙකු මියගොස් ඇති අතර ඔහු බස් රථයේ හිමිකරු බවයි අපවාර්තා කරු පැවසුවේ. අනුරාධපුර පාදිනයේ ප්‍රධාන මාර්ගයේ ශාවස්ත්‍රීපුර මොරගොඩ ප්‍රදේශයේදී ඊයේ පසු රුපහට පමණ භාණ්ඩ ප්‍රවාහන ලොරි රථයක් අනතුරට ලක් වුණා. අනතුර සිදුවුණේ ලොරිය මදක් මාර්ගයේ පිටුපසට ධාවනය කර දකුණට හැරවීමට යාමේදී. පිටුපසින් පැමිණි මෝටර රථයේ ලොරියට හැරවීමට ඉඩදී නවතාගෙන සිටියේදී ඊට පිටුපසින් අධික වේගයෙන් පැමිණි බස් රථය මෝටර රථයේ ගැටි ලොරියේ දෙගැටෙන ආකාරයයි මේ. මේ විදිහට බස් රථ රියදුරන් අධික වේගයෙන් රිය ධාවනය කරන ආකාරයේ සුලබ දසුණක්. ඒ විදිහට වේගයෙන් බස් රථ ධාවනය කරන එක ගැන අපි රියදුරන් ගෙනුත් අහලා බැලුවා.